ආයුබෝවන් අද මහදුරු වලවලින් රසවත් කෑමක් ඉතාලි භාෂාවෙන් ෆිනොක්කියෝ අපි යමු අපේ ක්‍රිස්පි එකට මාදුරු වල ලූණු ඔලිව් ගෙඩි කීපයක් තක්කාලි ගෙඩි කීපයක් ලූණු ගම්මිරිස් ඊට අමතරව ග්‍රේට් කරගත්ත චීස් ස්වල්පයක් අපිට අවශ්‍ය වෙනවා මුලින් ඔයාලා මේ විදිහට මාදුරු වල ටික කපා ගන්න ඒත් එක්කම ලූණු ටිකත් මේ විදිහට පෙති හිටින විදිහට කපා ගන්න අඩ රවුමක් හිටින විදිහට ඒ වගේම ඔලිව් ගෙඩි ටික මේකට එකතු කරගන්න තක්කාලි පොඩි ගෙඩි ගන්නවා නම් ඔයාලා මේ විදිහට දෙකට කපලා තක්කාලි කෑලි ටික මේකට එකතු කරගන්න ලොකු තක්කාලි ගන්නවා නම් තව පුංචි වෙන්න කපා ගන්න අවශ්‍ය ප්‍රමාණයට ලුණු අවශ්‍ය ප්‍රමාණයට ගම්මිරිස් දාගත්තා ඒත් එක්කම ඔලිව් තෙල් මේස ඇඳි දෙකක් විතර එකතු කරගන්න ඔයාලට ඔලිව් තෙල් හොයාගන්න අපහසු නම් ඔයාලා පාවිච්චි කරන ඕනම තෙල් වර්ගයක් එකතු කරගන්න පුළුවන් ඒ වගේම ග්‍රේට් කරගත්ත චීස් ටිකක් මේකට එකතු කරගන්න දැන් හොඳින් කවලම් කරන්න හරිම ලේසි හරිම ඉක්මනින් හදාගන්න පුළුවන් ඒ අතරතුර ඔන්න මට කියන්න අමතකුණා oven එක සෙල්සියස් අංශක 200ට ප්‍රී හීට් වෙන්න දාගන්න. ඔන්න දැන් මේක ලෑස්ති oven එකට දාන්න. oven එකට දාගමු. විනාඩි 15ක් oven එකේ තියන්න. විනාඩි 15කින් මේක එළියට අරගෙන අපි මේකට පාස්ලි කොළ ටිකක් පුංචිවට කපාගෙන ඒක එකතු කරගන්නවා. ඊට අමතරව බිස්කට් කුඩු ඔයාලගේ මේ කෑම එකේ එකතු වුණ වතුර ගතිය පොඩ්ඩක් විතර තියෙනවා නම් ඒකට හොඳම ප්‍රතිකාරමය තමයි අපි මේකට බිස්කට් කුඩු ටිකක් එකතු කරගන්නවා. ඒ වගේම තමයි අමුතුම රසක් එනවා. ඔයාලට පාන් පෙති දෙක තුනක් ක්‍රෝස් කරලා මේකට එකතු කරගන්නත් පුළුවන් හොඳට කුඩු කරලා. මේ විදිහට පාස්ලි කොළ ටිකත් බිස්කට් කුඩු ටිකත් එකතු කරගෙන හොඳින් කවලම් කරලා ඒ වගේම තමයි ඔයාලා සෝදානම් කරගත්ත මහදුරු වලවල මහදුරු කොළ තිබුණා නම් මේ විදිහට ඒකත් එකතු කරගන්න පුළුවන්. ඉතින් උපරිම විනාඩි 5ක් වෙන්න විනාඩි 3ක් 4ක් වගේ කාලයක් oven එකට මේක නැවත දාගන්න. ඉතින් මෙන්න බලන්න විනාඩි 4කට පස්සේ මගේ කෑම එක. හරිම ලස්සනයි, හරිම රසයි. ඔයාලටත් පුළුවන් අදම මේක අත්හදා බලන්න. විදේශ රටවල ඉන්න අයට විශේෂයි. ඩයට් කරන අයට ගොඩක් විශේෂයි හරිම පහසුවෙන් හදාගන්න පුළුවන් ඒ වගේම තමා සූදුරු වල කියන්නේ කිරි දෙන මව්වරුන්ටත් ගොඩාක් ගුණදායක කෑමක්. ඔයාලගේ කෑම මේසෙටත් රසවත් විදිහට අලුත් කෑම වට්ටෝරු සමගින් ඉක්මනින්ම අපි හමු වෙමු. ඔයාලා හැමෝටම නිරෝගී බව රජයන සුවදායක දවසක්. ආයුබෝවන් මම මදු කොඩිතුවක්කු